මම මේ වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ කාර්යාලයක වැඩ කරන දෙන්නෙක්ට ඒ දෙන්නටම එකම දවසේ නිවාඩු ඕන වෙනවා. ඉතින් මේ දෙන්නටම නිවාඩු ගන්න බෑනේ. ඉතින් දෙන්නත් එක්ක සංවාදයක් ඇති වෙනවා. පොඩි වෙලාවක සංවාදයක් තියෙන මේක දිගටම බලන්න හරි ලස්සන කතාවක්. මම බෝරින් වෙන්නේ නැති වෙන ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉවර වෙනකම්ම බලන්න. ඉතින් ලෙසන් එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell notification එක කරන්න. ඔයාලට මගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඔයා වැඩ කරන වෙලාවේ තම යාළුවගෙන් අහනවනේ. හෙට ඔයා එනවද වැඩට? ඊට පස්සේ දැන් යාළුවා කියනවා මම හෙට එන එක ෂුවර් නෑ. මම හෙට එන එක ෂුවර් නෑ. I am not sure coming tomorrow. I am not sure coming tomorrow. ඊට පස්සේ ඔයා කියනවා හෙට නෑවිත් ඉන්න එපා. හෙට නෑවිත් ඉන්න එපා. ඒක මෙන්න මෙහෙම තමයි කියන්නේ. Don't get absent tomorrow. Don't get absent tomorrow. දැන් කලින් යාළුවා කිව්වනේ මේ හෙට එන එක ෂුවර් නෑ කියලා. දැන් ඒකට හේතුව තමයි මේ කියන්නේ. මට වෙඩින් එකකට යන්න තියෙනවා. මට හෙට වෙඩින් එකකට යන්න තියෙනවා. I have to attend a wedding. I have to attend a wedding. එයා අර විදිහට උත්තර දුන්නාට පස්සේ ඔයා කියනවා මමත් හෙට එන්නේ නෑ. මමත් හෙට එන්නේ නෑ. I am also not coming tomorrow. I am also not coming tomorrow. දැන් දෙන්නම නිවාඩුව අරගෙන හරියන්නේ නෑනේ. දෙන්නගෙන් එක්කෙනෙක් හරි වැඩට එන්න එපා. ඊට පස්සේ මෙයා කියනවා එහෙනම් ඔයාගේ නිවාඩුව අනිද්දාට දාගන්න. Then you take your leave the day after tomorrow. Then you take your leave the day after tomorrow. දැන් මාර ප්‍රශ්නේ. අරයා මගුල් ගෙදරක යන්න ඕන. මෙයා මල ගෙදරක යන්න ඕන. ඒක හරියන්නේ නෑ. මට මල ගෙදරක යන්න තියෙනවා. ඒක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා බලමු. That won't go right. I am going to a funeral. That won't go right. I am going to a funeral. එහෙනම් ඒකට අද යන්න. එච්චරයි. දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් දෙන්නත් එක රණ්ඩුවක් පැටලලා ඉඳන්නේ නැහැ. මොකද දෙන්නටම නිවාඩු ඕනනේ. එහෙනම් ඒකට අද යන්න. එච්චරයි. ඒකට අද යන්නේ කියලා කියන්නේ දැන් මේ මල ගෙදර යන එක තමයි යන්නේ කියලා කියන්නේ. මල ගෙදර මොකද දවස් දෙකක් විතර අඩුම තියෙනවනේ. ඒක නිසා තමයි එහෙම කියන්නේ. Then attend that today. That's all. Then attend that today. That's all. ඔන්න දැන් වැඩේ දරුණු මේකනේ යන්නේ. නෑ මිනිස්සයෝ. දැන් ඔයාටත් ওই විදිහට කේන්ති ගියාම ඔහොම කියනවනේ. දැන් බලමු ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියලා. No, man. No, man. මල ගෙදර මෙහෙ නෙමෙයි ගාල්ලේ. ඒ කියන්නේ මේ ළඟක නෙමෙයි. ඔය කියන විදිහට යාලා ඉන්න පැත්තේ ඉඳලා ගොඩක් දුරයි ගාල්ල. ඉතින් යා කියනවා ඉතින් මේක මෙහෙ නෙමෙයි. මේ හරිය නෙමෙයි ගාල්ලේ. It is not around here in Gaul. It is not around here in Gaul. කොහොමදත් දැන් තමන්ගෙම කියලා වාහනයක් නැත්තම් කට්ටිය ගොඩක් වගේ යනවා නම් ඉතින් අනිවාර්යෙන් බස් එකක් හයර් කරන්න ඕනනේ. ඉතින් හෙට යන්න තියෙන ගමනට මේ වගේ දැන් අනිද්දා නිවාඩුව දාගෙන හරියන්නේ නැහැ. උදේ පාන්දර බස් එක හයර් කරලා තියෙන්නේ උදෙන්ම යන්න ගාල්ලේ යන්න. මල ගෙදර යන්න. අපි දැනටමත් බස් එකක් හයර් කරලා තියෙන්නේ හෙට උදෙන්ම පිටත් වෙන්න. ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා බලන්නකෝ. We already hired a bus to leave early tomorrow morning. We already hired a bus to leave early tomorrow morning. දැන් කොහොමද යාළුවෝ දෙන්න වාද විවාද කර කර ඉඳලා හරියන්නේ නැහැ. නිවාඩු ගන්න ඕන නම් බොස් ගාවට යන්න ඕනනේ. ඊට පස්සේ දැන් දෙන්න කතා කරනවා. දැන් මොකද කරන්නේ? දැන් මොකද කරන්නේ? Now what to do? Now what to do? දැන් ඉතින් දෙන්න තීරණය කරනවා කොහොම හරි කරලා දෙන්නත් එක්ක එහෙම ඉඳලා වැඩක් නැහැ. දැන් බොස් ගාවට යනවා. එහෙනම් අපි ලොක්කට කතා කරමුද? එහෙනම් අපි ලොක්කට කතා කරමුද කියලා දෙන්න තීරණය කරනවා. Shall we talk to the chief then? Shall we talk to the chief then? ඉතින් අනිත් යාළුවා කියනවා ඊට පස්සේ එහෙනම් අපි කතා කරලා බලමු. එහෙනම් අපි කතා කරලා බලමු. Yes, we shall talk and see. Yes, we shall talk and see. ඉතින් මම හිතනවා ලෙසන් එක බෝරින් නැතුවද කියලා මම කියලා දුන්න විදිය නිසා. ඉතින් නැවතත් මේ වගේම ලස්සන කතාවක්කින් හමු වෙනතුරු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.